සුබ දවසක් ඔයා මේ එකතු වෙලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ අපේ හැම ෆෝන් එකකම මේ Google Map එක තුල සැඟවිලා තියෙන අලුත්ම රහස් පහක් අරගෙන. ඉතින් අද මම මේ කතා කරන රහස් ඔයාගේ ජීවිතයේ ගොඩක් අවස්ථාවලදී හිතා ගන්න බැරි තරම් වැදගත් වෙන රහස් වැඩ කැලි ටිකක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම ඔයාට ඔයා දන්න ඕනෑම කෙනෙක්ව සජීවීව යන එන තැන් map එක හරහා track කරලා බලන්න පුළුවන් සාර්ථක ක්‍රමයක් මම කියලා දෙනවා. හරි දැන් අපි බලමු අද මම මේ ගෙනල්ලා තියෙන මැප් එක හරහා කරන්න පුළුවන් අලුත්ම රහස් වැඩ කෑලි මොනවද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. එතකොට තමයි අපිට මේ වගේ වීඩියෝ ඉදිරියටත් ගේන්න පුළුවන්. ඒ වගේම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකෙන් ගෙන පළවෙනි මැප් රහස විදිහට අරගෙන එන්නේ පසුගිය දිනවල ලංකාවේ සිදුවුණු කාරණයකට සම්බන්ධ මුළු ලෝකෙම දන්න ඒත් ලංකාවේ අය නොදන්න මැප් රහසක් පිළිබඳවයි. ඔයා දන්නවා ඇති මීට සති කීපයකට කලින් අපේ හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ වෙනස්ම විදිහේ ගුවන් ගමන් කීපයක් හරහා රටවල් කීපයකට ගමන් කළා. ඉතින් ඒ ගුවන් ගමන් වලින් කීපයක් ලෝකේ වැඩිම පිරිසක් මැප් එක තුලින් සජීවීව නරඹපු ගුවන් ගමන් බවට පත් වුණා. ඉතින් අපිට මේ වෙනකොට පුළුවන් මේ මැප් එක හරහා ලෝකයේ සිදුවන ඕනෙම ගුවන් ගමනක් ලයිව් සජීවීව නිරීක්ෂණය කරන්න. ඒ කියන්නේ මේ දැන් අදාළ ගුවන් යානා ගමන් කරන විදිය මේ මැප් එක මාර්ගයෙන් අපිට සජීවීව නරඹන්න පුළුවන්. මේක තවත් පැහැදිලිව කියනවා නම් ඔයාගේ අඳුරන කෙනෙක් හෝ යාළුවෙක් රටකට යනවා නම් ඒ ගුවන් යානය පියාසර කරන ආකාරය ඔයාලට මැප් එක තුලින් බලාගෙන ඉන්න පුළුවන්. ඒ කියන්නේ අපේ හිටපු ජනාධිපතිතුමා නැවත අපේ රටට එන ගුවන් යානය පවා සජීවීව අපිට මේ මැප් එක හරහා බලන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඔයා පළවෙනිටම කරන්න ඕනේ ඔයා සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් භාවිතා කරන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕනේ. මම මේ විදිහට මම භාවිතා කරන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ මේ වෙබ් ඇඩ්‍රස් එන්ටර් කරගන්න තැනට ඇවිල්ලා මේ විදිහට www.flightradar24.com කියලා මේ විදිහට මේ සයිට් එක එන්ටර් කරගන්න ඕනේ. ඊට පස්සේ ටික වෙලාවකින් ඔයාලට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් ලෝඩ් වෙවි. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක හරහා තමයි අපේ හිටපු ගෝඨාභය රාජපක්ෂ ගමන් කරපු ගුවන් යානය මුළු ලෝකෙම මිනිස්සු විශාල ප්‍රමාණයක් නැරඹුවේ. ඉතින් මේ මැප් එක මාර්ගයෙන් අපිට පුළුවන් අපේ රටේ සහ ඕනෑම රටක ගුවන් යානා සජීවීව යන එන විදිය ලයිව් නරඹන්න. මම මේ විදිහට මැප් එක ශ්‍රී ලංකාවට zoom කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට කොළඹට ආසන්නයෙන් මේ වෙනකොට ගුවන් යානා කීපයක් ගමන් කරනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ කැමති ගුවන් යානයක් උඩ ක්ලික් කරලා ඒ ගුවන් යානයට අදාළ හැම විස්තරයක්ම ලබා ගන්න. මම මේ විදිහට මෙන්න මේ ගුවන් යානය උඩ ක්ලික් කරනවා. ඔන්න ඔයාලට පේනවා ඇති මේ ගුවන් යානයට අදාළ හැම විස්තරයක්ම මට ලැබුණා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් ගුවන් යානයේ දැනට කොපමණ දුරක් ගමන් කරලා තියෙනවද? ඒ වගේම මේ ගුවන් යානයට තව කොපමණ දුරක් ගමන් කරන්න අවශ්‍යයිද කියලා. ඒ වගේම මේ විදිහට තවත් ටිකක් මෙතනින් පහළට આવොත් බලා ගන්න පුළුවන් මේ ගුවන් යානයේ ටයිප් එක මොකද්ද? ඒ වගේම රෙජිස්ටර් නම්බර් එක ඇතුළු තවත් විස්තර කීපයක්ම. ඒ වගේම මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේ අදාළ ගුවන් යානය දැනට කොච්චර උසකින්ද ගමන් කරන්නේ ඇතුළු විස්තර කීපයක්ම. ඒ වගේම මේ මැප් එකේ විශේෂත්වය තමයි මේ විදිහට අපිට හෙලිකොප්ටර් ගමන් කරනවා පවා සජීවීව ලයිව් නරඹන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ විදිහට හෙලිකොප්ටර් එකක් ගමන් කරනවා. ඒ වගේම මෙන්න මේ විදිහට zoom out කරගත්තොත් ඔයාට මුළු ලෝකයේ පුරාම කොපමණ ගුවන් යානා මේ වෙලාවේ තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ලංකාවේ සහ වෙනත් රටවල් වලට අදාළ ගුවන් යානාවල සියලුම ගමන් සජීවීව නරඹන්න. මම මේ වීඩියෝ එකෙන් ගෙන දෙවෙනි රහස. ඔයා පළවෙනිටම මැප් එක ඕපන් කරගෙන මෙන්න මෙතන මේ තියෙන නිල් පාට කොටුව ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් ලැබෙවි. මම ඔයාලට මේක ගැන පැහැදිලි කරන්නම්. ඔයා හිතන්න ඔයා කවදාවත් ගිහින් නැති ගමනක් යනවා කියලා. ඒ වගේම ඔයා එතනට යන්න ඕනේ ළඟම පාර හරිම පාර හරියට දන්නෙත් නැහැ. ඉතින් දැන් ඔයාට අවශ්‍යයි මේ ගමන යන්න කොපමණ කාලයක් ගත වෙයිද, කොච්චර කිලෝමීටර් ගාණක් තියෙනවද, ඒ වගේම ඔයා ඉන්න තැන ඉඳලා මේ ගමන යන්න ළඟම පාර මොකක්ද කියලා දැනගන්න. ඉතින් මේ වගේ අවස්ථාවලදී ප්‍රයෝජනයට ගන්න පුළුවන් ගොඩක් හොඳ ෆීචර් එකක් තමයි මේ ඔප්ෂන් එක. ඔයාට කරන්න තියෙන මෙන්න මෙතන මේ පහලින් තියෙන ටැබ් එකට එකපාරක් ටච් කරගෙන ඔයාට යන්න අවශ්‍ය තැන ටයිප් කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට මම ඉන්නේ නුවරට අවට ප්‍රදේශයක. ඉතින් මම මේ විදිහට හැමෝටම මේක තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට ශ්‍රී දළදා මාලිගාව කියලා ටයිප් කරගෙන එන්ටර් කරගන්නවා. හරි. ඔන්න මගේ ගෙදර ඉඳන් ශ්‍රී දළදා මාලිගාවට යන්න පුළුවන් හරිම මාර්ගය හරියටම මට මේ විදිහට ඇවිත් තියෙනවා. ඉතින් මේ තද නිල් පාටකින් පෙන්නලා තියෙන ශ්‍රී දළදා මාලිගාවට යන්න පුළුවන් ළඟම පාර. ඒ වගේම මේ විදිහට අලු පාටකින් මාලිගාවට යන්න පුළුවන් අනිත් පාරවල් පෙන්නලා තියෙනවා. මේ විදිහට මම ඉන්න ලොකේෂන් එක බ්ලර් කරලා තියෙන්නේ මේ විස්තර ඇත්තම විස්තර නිසා මට ගැටලුවක් ඇති වෙන නිසා. ඒ වගේම මෙන්න මෙතන අපිට පෙන්නලා තියෙනවා මගේ නිවසේ ඉඳලා මාලිගාවට යන්න කොයිතරම් දුරක් තියෙනවද, ඒ වගේම කොයිතරම් විනාඩි ගාණක් යනවද කියලා. ඒ වගේම තමයි ඔයාලට
මේ උඩින් තියෙන සෙක්ෂන් වලට ස්විච් වෙලා කාර් එකකින් යනවා නම් මේ ස්ථානයට යන්න කොපමණ කාලයක් ගත වෙනවද, පයින් ගියොත් කොපමණ කාලයක් ගත වෙනවද කියලා බලා ගන්න. ඉතින් මෙතන තවත් ගොඩක් විස්තර කරන්න පුළුවන් ෆීචර්ස් ගොඩක් තියෙනවා. මම ඉදිරියේදී මේ පිළිබඳව සම්පූර්ණ වීඩියෝ එකකින් අරගෙන එන්නම්. මම මේ වීඩියෝ එකෙන් ගෙන තුන්වෙනි රහස මම මීට කලින් වීඩියෝ එකකින් අරගෙන ආවා මේ මැප් ඇප් එක හරහා කාගේ හරි ෆෝන් එකක් ට්‍රැක් කරලා එයා යන එන තැන් සජීවීව නරඹන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් අය කිව්වා ඒ ඔප්ෂන් එක හරහා යම් කෙනෙක්ගේ ලොකේෂන් ට්‍රැක් කළාම දින කීපයක් හෝ පැය කීපයක් ඇතුළත ඩිසේබල් වෙනවා කියලා. ඉතින් ඇත්තට මේක ලොකේෂන් ෂෙයාරින් ඔප්ෂන් එකක් නිසා ඒ විදිහට ඔටෝමැටිකලි ඩිසේබල් වෙනවා. ඉතින් දැන් මම මේ කියන ක්‍රමය හරහා ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය ඕනම කෙනෙක් ඉන්න තැන එයා යන එන තැන මැප් එක හරහා ට්‍රැක් කරලා ඔයාගේ ෆෝන් එකෙන් ජීවිත කාලයම උනත් බලන්න. ඒ වගේ මේ ගැන තවත් පැහැදිලි කරනවා නම් මම මේ කියන ක්‍රමය හරහා ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය ඕනම කෙනෙක් ඉන්න තැන එයා යන එන තැන මැප් එක හරහා සජීවීව නරඹන්න. ඒ වගේම මේකට කිසිම ඇප් එකක් ඒ කෙනාගේ ෆෝන් එකට දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද සමහර අය එක එක ඇප් වලින් මේ දේවල් කරනවා. නමුත් ෆෝන් එක අයිති කෙනා ඒ ඇප් එක දැක්ක ගමන් ඒ ඇප් එක ඩිලීට් කරලා දානවා. නමුත් දැන් මම මේ කියන ක්‍රමය හරහා ඔයා කරනවා නම් ඒ ගැටලු කිසිම දෙයක් ඔයාට ඇති වෙන්නේ නැහැ. මොකද මේක හැකින් ක්‍රමයක් නෙවෙයි. Google විසින්ම අපිට ලබා දීලා තියෙන ට්‍රැකින් ක්‍රමයක්. ඒ වගේ මේ දේවල් වැරදි දේවල් වලට නම් භාවිතා කරන්න එපා. ඉගෙන ගන්න විතරක් මේ වීඩියෝ එක බලන්න. මොකද මම මීට වඩා දේවල් දැනගෙන හිටියත් අපි කාගේවත් ප්‍රයිවසි එකට හානියක් වෙන විදිහේ වැඩ කරලා නැහැ. හරි දැන් අපි බලමු මේ දේ කරන්නේ කොහොමද කියලා. මේ වැඩේ කරන්න නම් ඔයා පළවෙනිටම කරන්න ඕනේ අලුත්ම Gmail account එකක් හදාගෙන ඒ අදාළ password එක සහ Gmail එක මතක තියාගන්න ඕනේ. ඔයා Gmail account එකක් හදන විදිහ දන්නේ නැති කෙනෙක් නම් මෙන්න මේ විදිහට YouTube වල search කරන්න. එතකොට ඔයාට Gmail account හදන විදිහ සිංහලෙන් ඕන තරම් බලා ගන්න පුළුවන්. ඔයා අලුත් Gmail එකක් හදාගත්තට පස්සේ කරන්න ඕනේ ලොකේෂන් හැක් කරන්න අවශ්‍ය කෙනාගේ ෆෝන් එක අරගෙන ප්‍රධාන settings වලට මේ විදිහට එන්න ඕනේ. ඊට පස්සේ මේ settings අතරේ තියෙනවා ෆෝන් එකට Gmail account එකක් add කරන්න පුළුවන් option එකක්. ඔයා ඒ option එක හොයා ගන්න ඕනේ. මගේ ෆෝන් එකේ මෙන්න මෙතන මේ Google කියන option එකට ගිහින් මෙන්න මෙතන click කරපුවාම ඒ option එක ලැබෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන add other account කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ option එකක් ඒවි. මෙතනට ඔයාලා කලින් හදාගත්ත Gmail එක මේ විදිහට දීලා මෙන්න මෙතන මේ තියෙන next කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතනට මේ විදිහට ඔයා කලින් අර හදාගත්ත Gmail account එකේ password එක මේ විදිහට දීලා ඊට පස්සේ ආයෙමත් මේ next කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ මේ Gmail account එක මේ phone එකට add වෙනවා. දැන් අපිට මෙච්චරයි මේ phone එකේ කරන්න තියෙන්නේ. දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ phone එක අතර අරගෙන ඔයාගේ web browser එක open කරගන්න ඕනේ. web browser එක කියන්නේ ඔයා සාමාන්‍යයෙන් internet භාවිතා කරන app එක. මම මේ විදිහට මගේ internet භාවිතා කරන app එක open කරගන්නවා. දැන් ඔයා කරන්න ඕනේ ඔයා මේ web address එකෙන් Gmail account එකකට log වෙලා තියෙනවා නම් ඔයා පළවෙනිට මේ account එකෙන් log out වෙනොත් මේ වැඩේ සාර්ථකව ඔයාට ගොඩක් හොඳට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ web address enter කරගන්න තැනට ඇවිල්ලා www.android.com/find කියන මෙන්න මේ website එක මේ විදිහට enter කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ website එකක් load වෙවි. දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයා අර phone එකට ලබා දුන්න Gmail account එක මේ විදිහට දීලා ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන next කියන option එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ option එකක් නැවතත් ලැබෙවි. මෙතනට ඔයා මේ Gmail එකට අදාළ password එක දීලා ඊට පස්සේ මේ තියෙන next කියන option එක දෙන්න ඕනේ. ඔයා මේ වැඩේ සාර්ථකව කරා නම් ඔයාව මෙන්න මේ වගේ website එකකට log වෙවි. දැන් අපි ආව track කරලා තියෙන්නේ. මම ඔයාලට මේක ගැන ටිකක් පළවෙනිටම පැහැදිලි කරන්නම්. මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපි track කරපු කෙනාගේ phone එකේ දැනට තියෙන battery ප්‍රමාණය. ඉතින් මේ map එකේ මෙන්න මෙතනින් මේ පෙන්වන්නේ අර location track කරපු කෙනා මේ වෙලාවේ ඉන්න තැන. ඒ වගේම මම මේ විදිහට මේ map එකේ location blur කරලා තියෙන්නේ. මේ ඇත්තම මගේ location නිසා මට ගැටලුවක් ඇති වෙන නිසා. ඉතින් දැන් ඔයාලට පුළුවන් එයා යන එන ඕනෙම තැනක් මේ map interface එකෙන් බලාගෙන ඉන්න. ඒ කියන්නේ එයා මේ location එකේ ඉඳලා මෙන්න මෙතනට ගමන් කරනවා නම් මේ profile icon එකත් මේ map එක තුල ගමන් කරනවා. මේ වෙලාවේ මගේ ළඟ තියෙන අනිත් phone එක තමයි ඔයාලට මේ විදිහට track කරලා පෙන්නන්නේ. නිසා මට මේක ගමන් කරන විදිය පෙන්නන්න විදියක් නැහැ. ඉතින් මෙන්න මේ tracking option එක තමයි දැනට තියෙන හොඳම option එක. මොකද එක එක app වර්ග තියෙනවා. ඒ app වර්ග එයාගේ phone එකට දැම්මොත් එයාලා දැනගන්නවා. ඒ වගේම මේ option එක කිසිම නීති විරෝධී ක්‍රමයක් නෙවෙයි. Google විසින්මයි අපේ phone එක නැති වුණු අවස්ථාවලදී හොයාගන්න පුළුවන් වෙන මේ option එක අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඕනම කෙනෙක් ඉන්න තැන එයා ගමන් කරන විදිය track කරලා map එක හරහා සජීවීව නරඹන්න. මම මේ වීඩියෝ එකෙන් කියන හතරවෙනි map රහස විදිහට අරගෙන එන්නේ ඔයාගේ map එක හරහා කාලතරණය කරන්න පුළුවන් සුපිරි option එකක් පිළිබඳවයි. සමහර විට ඔයාලට මම මේ කියපු දේ තේරෙන්නේ නැතුව ඇති. මම ඒ නිසා ඔයාලට ඒක පළවෙනියටම පැහැදිලි කරන්නම්. අපිට මේ වෙනකොට පුළුවන් අපේ රටේ සහ ඕනෑම රටක මෙන්න මේ විදිහට ඕනෑම තැනක් Google Map Street View feature එක මාර්ගයෙන් මෙන්න මේ විදිහට ඇත්ත ලෝකේ නරඹන විදිහට
නරඹන්න. ඔයාලට පේනවා ඇති මට මේ පාරේ ලයින් එක දිගේ ඕනෑම තැනකට මූව් වෙන ගමන් වටපිට බල බල ගමන් කරන්න පුළුවන්. මම මේක ගැන මීට කලින් වීඩියෝ එකක් කරපු නිසා මම මේ ගැන වැඩි විස්තර කතා කරන්න යන්නේ නැහැ. ඉතින් මේ ෆීචර් එක නිසා අපිට දැන් පුළුවන් අවුරුදු ගානකට කලින් අපේ වටපිටාව තිබ්බ විදිය නරඹන්න. ඔයාලට කරන්න තියෙන්නේ මේ විදියට පළවෙනිටම මැප් එකට ඇවිත් දැනට අවුරුදු කීපයකට කලින් තිබුණ විදිය බලන්න අවශ්‍ය කරන ස්ථානය සර්ච් කරගන්න ඕනේ. මම මේ විදියට ඔයාලට මේක තේරුම් ගන්න ලේසි වෙන්න මහනුවර ප්‍රධාන බස් ස්ටෑන්ඩ් එක මේ විදියට සර්ච් කරගෙන මේ ඔප්ෂන් හරහා ස්ට්‍රීට් විව් ෆීචර් එකට එනවා. ඉතින් අපිට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ නුවර ගුඩ්ෂෙඩ් ප්‍රධාන බස් ස්ටෑන්ඩ් එක මේ දිනවල තියෙන විදිහයි. දැන් අපි බලමු මම අර කියපු විදියට කාලතරණය කරලා දැනට අවුරුදු කීපයකට කලින් තිබුණ විදිය. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන ස්ට්‍රීට් විව් 2021 කියන ඔප්ෂන් එක දීලා ඊට පස්සේ මේ ලයින් එක මෙන්න මේ විදිහට මේ 2015 කියන තැනට ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන සර්ච් අයිකන් එක එකපාරක් මේ විදිහට දෙන්න ඕනේ. ඔන්න ඔයාලට පේනවා ඇති 2015 දී මේ ගුෂ් ෂෙඩ් එක තිබුණ විදිය සහ 2021 අතර වෙනස. ඉතින් මේක ගොඩක් ඉන්ටරෙස්ටිං වැඩක්. ඒකයි මම මේකට කාලතරණය කරන්න පුළුවන් කිව්වේ. ඉතින් මේ තරම් නුවර බස් ස්ටෑන්ඩ් එක වෙනස් වෙලා තියෙන අපි අලුත් ප්‍රොජෙක්ට් එකක් කළා. ඒ ප්‍රොජෙක්ට් එක හේතුවෙන් ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඕනෙම තැනක පරණ අවුරුදු වල view එක බලන්න. මම මේ වීඩියෝ එකෙන් ගෙන පස්වෙනි මැප් රහස විදිහට ගේන්නේ ඔයාලට 100%ම වැදගත් වෙන මැප් එක හරහා විස්තර දැනගන්න පුළුවන් ෆීචර් එකක් පිළිබඳවයි. ඉතින් මම මේක පළවෙනිටම පැහැදිලි කරන්නම්. ඔයා හිතන්න ඔයාට හරි ඔයාගේ යාළුවෙකුට හරි කොහේ හරි ස්ථානයකට යන්න අවශ්‍යයි කියලා. ඉතින් ඒක තවත් පැහැදිලිව කියනවා නම් උදාහරණයක් විදිහට ඔයාට බැංකුවට හෝ එහෙම නැත්නම් යම්කිසි දෙයක් මිලදී ගන්න ස්ථානයකට යන්න අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් ඒ ස්ථානය ටිකක් දුරින් තියෙන්නේ. ඒ වගේම ඔයා දන්නේ නැහැ ඒ ස්ථානය මේ වෙලාවේ විවෘත කරලාද තියෙන්නේ. ඔයාට මේ වෙලාවේ අදාළ ස්ථානයට ගියොත් ඔයාගේ වැඩ ටික කරගන්න පුළුවන්ද කියලා. නමුත් අපිට මේ වෙනකොට පුළුවන් මේ Google Map එක හරහා අපිට අවශ්‍ය කරන ඕනෑම තැනක් මේ වෙලාවේ හරියටම විවෘත කරලාද ක්ලෝස් කරලාද තියෙන්නේ කියලා හරියටම බලා ගන්න. ඒ විතරක් නෙමෙයි ඔයාට අදාළ ස්ථානයට යන්නේ නැතුව ඒ ලොකේෂන් එකට අදාළ ස්ථානයේ ඕනෙම නම්බර් එකක් ඔයාට තප්පර කීපයක් ඇතුළත මැප් එක හරහා ලබා ගන්න පුළුවන්. ඒ වගේම මමත් මේ ෆීචර් එක නිතරම භාවිතා කරන ෆීචර් එකක්. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඔයා පළවෙනිටම කරන්න ඕනේ මේ විදිහට මැප් එක ඕපන් කරගෙන මෙන්න මෙතන මේ තියෙන ලේයර් අයිකන් එක ටච් කරගෙන මේ තියෙන සැටලයිට් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න ඕනේ. මොකද අපිට මේ වැඩේ කරන්න ලේසි මේ ඔප්ෂන් එකට දාගත්තම දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට යන්න අවශ්‍ය කරන තැන මේ සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට ප්‍රසිද්ධ තැනක් විතරක් නෙවෙයි ඔයාට යන්න අවශ්‍ය ඕනෙම තැනක් ආයතනයක් ෂොප් එකක් සර්ච් කරගන්න පුළුවන්. මම මේ විදිහට AMC මොබයිල් කියලා මට යන්න අවශ්‍ය කරන මොබයිල් ෂොප් එක සර්ච් කරගන්නවා. මම මේ ආයතනය පෞද්ගලිකව දන්නේ නැහැ. රැන්ඩම් සිලෙක්ට් කරගත්ත ඔයාලට පෙන්නන්න ඕන නිසා. හරි. ඊට පස්සේ මේ විදිහට සර්ච් කරගත්ත ස්ථානයේ නම සහ ලොකේෂන් එක මේ විදිහට පෙන්නයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ තියෙන ලයින් එක උඩ ටච් කරගෙන ඊට පස්සේ මේ උඩ අතර අදින්න ඕනේ. ඔයාලට පේනවා ඇති මම මේ සර්ච් කරගත්ත ස්ථානයට අදාළව මේ විදිහට හැම විස්තරයක්ම දැන් අපිට ලැබිලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙයාලා මේ ෂොප් එක මේ වෙලාවේ ඕපන් කරලාද තියෙන්නේ. ඒ වගේම අද දිනේ වහන්නේ කීයටද කියලා මෙතන සඳහන් වෙලා තියෙනවා. ඔයා මේ විදිහට සර්ච් කරගෙන මේ ඔප්ෂන් වලට ආවට පස්සේ මෙතන මේ කොළ පාටට ඕපන් කියලා තිබුණොත් ඒකෙන් අදහස් කරන්නේ ඒ ස්ථානයේ මේ වෙලාවේ විවෘතව තියෙන බවයි. ඒ වගේම මේ විදිහට රතු පාටට ක්ලෝස් කියලා තිබුණොත් ඒ අදාළ ස්ථානයේ මේ වෙලාවේ වහලා කියන එකයි ඒකෙන් අදහස් කරන්නේ. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන මේ තියෙන කෝල් කියන ඔප්ෂන් එක එකපාරක් දීලා කෙලින් මේ අදාළ කෙනාගේ නම්බර් එක ඩයල් පෑඩ් එකට අරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් කවදාවත්ම භාවිතා කරන්නේ නැති මේ මැප් ඇප් එක ඔයාගේ අත්‍යවශ්‍ය වැඩ සඳහා භාවිතා කරන්න. ඉතින් මෙන්න මේ මැප් රහස් ටික තමයි අද මම මේ වීඩියෝ එකකින් අරගෙන ආවේ. වීඩියෝ ගැන මොකද හිතන්නේ? අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. එතකොට තමයි මට දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක ඔයා අවසාන වෙනකම් බැලුවා කියලා. ඉතින් ඔයා මේ වගේ වීඩියෝ ඉදිරියට බලන්න කැමති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ එන bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් මේ ගැන නොදන්න අයටත් බලන්න ඔයාගේ social media WhatsApp Facebook වල share කරන්න. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.